Hi, masih mau video YouTube channel ini kita ala gula kadrin pilihan lo. Dawal lela ti ini, mama dan kadek ti anak mama ini, masih kedagangan lo nih. Ini nasi ti nang kadek ya nih. Hi, ini. Iting ayah tadu deh na akalagi gitar dia. Mama deh nggak elu kade tiana, nih elu deh kaki terbagi kan na. Muka teman deh, yang nuni nendelah gitu. Iti me matna yang dulu nih akalagi kami, muka deh matna me sapi nih vaksin nih kudu tiana. Ini saya ti mama hitia. Iti elu kade tiga gila video kerapu kota sur record dilah nih, body misse kakuela. Sorry, tinggi ya kita. Makan istirahat kali ya, Tina. Kayaknya ini kali kau karanya dulu nih. Mau nih kita sayur lagi, nih. Nanti kan ini nasi ya, nih. Tiang nasi yang datang nih. Nanti berangan dulu nih. Baik, kata kulit dah. Nanti berangan dulu nih. Baik, nasi. Enak nasi. Aye. Aye. Kohida. Ha. Beresin kita dah. Ini beresin yang terus kami beresin. Mau baca dari mana sih kita? Kalau ada tulang-tulang ni. Hidupkan dia. Laba. Ya, ya nama ni apa? Lulu ayam ni apa? Laba ni tinggi deh, dengai lah. Atur mape petirang kita bulu kanang, mereka petirang kita bulu laba je. Ani mandan ni, dengai itu kisah ni dia laba ni ni. Kami deh makanan gila. Tapi kanan yang tu ni. Malam lepas aku hendak kira. Masih bau-bau, kau itu kira baru. Masih bau-bau. Ini tanya apa lagi dari anaknya? Masih yang ninggal hari itu di istirahat pare tu, bila. Aku betapa nampaknya mandarinnya ni mahal awal. Lasi, antara katanya dua mahal. Ah, mandarinnya. Ada masa galvan nama yang terangkan di bawah kita. Eh, ayah ini tiada. Eh, ayah ini tiada. Ainda. Eh. Kau ini. Eni ti. Kita syukur itu baru kerana ada ni. Kita dah nampak lagi tu ya, no. Mama kata kalau kita sampai ni ke, la. Mama istirahat ada kiri ni. Yudah muda, we. Hari itu kelabu tu, berde ini sa. Cuta parak kurang aku kopi terus kiri ni untuk sampai ke, la. Ini dah pasti kemana sa. Ia ada itu aye, la, no. Ayo, mama lesi itu orang apa lesi ya bil layu. Ayo lesi mana apa? Mama ni ada kanan bil apa orang? Ayo. Eh, dekat ni, saya balik sini na, ya nak tuh bandar lagi ni. Ini bandar ni neng. Lesi. Kamar naik mentu makalah, saya amat tikar ni gudra kan? Ini, me. Oh, iya ni. Ini, me kan? Ini balik bandar ada kau tu. Me apa orang buat me dah kelan ni? Lassie? Lassie, oh, ane Lassie, baru buat. Ha ha, sebenarnya. Kata kan kau dah ready ya, me?
Ini pas. Nasi? Nasi? Ini bakar deh. Gendrinnya tuh enak. Gendrinnya tuh enak. Dengan kalik mereka mengikat rayaan, melalui sekebah. Kau, ada mana? Ayo. Haha ya. Lesi atur hari lana ya, ini mandan ya lesi. Oh itu ya missnya nih. Ah, ini nih pinter nih. Ah ya na, mau bahan apa dengen? Gedu bahanah? Jambu aja kehadiran tienna. Tanin tanin gedi tienna. Neng ay hadi ganen nih. Ini kan yang ngerti itu kada gini anak nih mama lagi dia nih sudah kita kena Lesi udah Lesi lagi ini mati kan deh itu ngapain jiwita wenas wen naik kira itu mana kita naik ke berarti kita චුට්ටක් හැල්ලා බැලුවොත් අපේ ජීවිත දවසින් දවස වෙනස් වෙනවා. අපි අසුරු කරන පුද්ගලයා වෙනස් වෙනකොට අපේ ජීවිත වෙනස් වෙනවා.
අපි ඉන්න තැන් වෙනස් වෙනකොට අපේ ජීවිත වෙනස් වෙනවා. ඒ වගේම තමයි සමහර වෙලාවට පුළුවන් සමහර දේවල් වලට අපේ ජීවිත වෙනස් කරන්න. ඒ වගේම සමහර කාලවලදී අපි හිතාමතාම අපේ ජීවිත වෙනස් කරගන්න අවස්ථාවල් ඕනේ තරම් තියෙනවා. ඉතින් ඒ හැමදේම අපිට කරන්න වෙන්නේ අපේ හිතේ සැනසීම ගැන හිතලා නැත්නම් අපේ හිතේ සතුට ගැන හිතලා. ඒ වගේම අපේ අනාගතය ගැන හිතලා. මම නම් හැම නිතරම හිතන්නේ මට ජීවිතේ ලැබිලා තියෙන දේවල් ගැන. අපිට ජීවිතේ නොලැබුණ දේවල් ගැන අපි කොයිම වෙලාවකවත් හිතන්න හොඳ නැහැ කියලායි මම නම් හිතන්නේ. ඒ වගේම අපිට ජීවිතේ ලබා ගන්න පුළුවන් දේවල් ගැන ඇත්තටම හීන දැක්කට කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා තමයි මම නම් හිතන්නේ. මොකද හීන දැක්කොත් විතරයි ඒ හීන කවදා හරි අපිට සැබෑ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාගේ මගේ ජීවිතේ දකින්න හීනවලට උනන්දු උත්සාහය ලැබෙන්න ඔයාටත් මටත් ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අනේ ඉතින් මම හවස් වෙලා නැන්දලායි ගෙදර ආයෙමත් ආවා. කාමරේ යා දැන් මෙහි නෑ. යා මොන කරලා ගිහින් ඉන්නේ. ඉතින් අද දවසට ලොග් කරන මෙතන ඉවරයි. ආයෙත් උදේ හම්බුමු අපි. ගුඩ් නයිට්. නැසියා ඉන්නවා පාරට වෙලා පව් ගන්නේ මම එනකන්. අම්මා අනික් අතේ ආයි. නැසියා. යා යා පව් ගන්නේ. දෙත් කියලා. අන්න මානික. හරි ගව මදින්න එපා දැන් ඉතින් ඈ කහු මදින්න එපාකො. අය අපි ගෙදර යංකෝ. ආවට කිරි තියෙන එන්නේ යංකෝ දෙන්න එන්න යංකෝ යංකෝ. හරි හරි ඉතින් යංකෝ කොහෙන් එන්න ඇටි ඇටි ඉතින් ඔය දැම දර හරින්න ඕනේ. දර හරින්න දරාරිට කමී සිල්ලන්නේ ඇතුලට යන්න යාට. හරි හරි අන්න නැසි උදේට කෑම කනවා. දැන් නැන්දා එයාට උදේ කෑම එක හදලා දුන්නාද? රසයිද නැසි? සසයි කරහ වැටිලා වගේ යා කනවා. කන්න අපි කාලා තව චුට්ටක ඉන්නාමු හොඳේ. හරිද? කාලා තව ටිකක් දවල් වෙනකොට අවුල් වැටෙනවනේ. ඊට පස්සේ නාමු හොඳේ. හරිද නැසි? නාන්නයන් කියලා කිව්වොත් අපේ ගෙදර බවුව නෑ. නාන්නයන් කිව්වෝ එන්න ඇඳට රිංගල ඉන්නවා. ඕන් ඉන්න හොරගෙඩි ලැසි. ඕන්න ඉන්න හොරගෙඩි ලැතියි. නාන්න යන්න බෑ ඈ. එක නම් හලියන්න ඕ ඇදලා ගන්න වෙනවා. දැන් ඔයාව කොහෙන් එන්න මරු තැන හැංගෙන්න ඔයන්නේ මෙයා. ඔයාලගේ බවුත් එහෙම එන්න දිවේ. එන්න එන්න ලැසියෙන් යන් යන් අද නාන්න ඕනේ. කොහෙන්න ඉතින් අපේ ලැසි පොඩි කාලේ ඉඳන් පුරුදු වෙලා ඉන්නේ මේ වගේ පුටු උඩට නැගලා නාන්න. ඒක චුට්ටක් වෙනස් වුණාම හෝස්කින් එහෙම පොඩක් නාවන්නේ ගියත් එහෙම පොඩක් කරදරයි. ඉතින් එයාට හුරු විදියට අනිත් එක අපිටල් වෙසි ඒ විදියට තමයි නාවන්නේ. ඉතින් ලැසිව ඇත්තටම අද වීඩියෝ එකේ ටිකක් වැඩියෙන් පෙන්වන්න හේතුවක් තියෙනවා. ඒ හේතුව මම අනිවාර්යෙන්ම මූඩ් ක්ලිප් එක අන්තිමේට කියන්න. ඒ නිසා ඔන්න අන්තිම වෙනකම් බලන්න කියලා මතක් කරනවා. මෙයා විතින් පොඩ්ඩක් අමාරු නාවන තැනට ගෙන්න ගන්න. ගෙනාවට පස්සේ අවුලක් නෑ. නාවනකන් හොඳට ඉන්නවා.
මම නම් ඉතින් ඇත්තටම මෙයා නාවද්දි එහෙම ග්ලව්ස් දාන්නේ නැහැ. ඉතින් එහෙම කරන කට්ටිය ඉන්නවා නම් එහෙම කරන්න ඒක කිසි ගැටලුවක් නැහැ. ඒක තම තමන්ගේ කැමැත්ත. මම කොහොමත් මෙයාව නාවන දවසට නාවල ඉවරුනහම අනිවාර්යයෙන්ම මමත් වොෂ් එකක් දාගන්නවා. ඉතින් මෙයාගේ පුරන්දක් තියෙනවා මෙයා නාවල ඉවරනට පස්සේ එයාගේ තුවායක් මේ හොදල ඉවර වෙනකම්ම පුටු උඩට වෙලා ඉන්නා ඊට පස්සේ තමයි එයා බහින්නේ ඉතින් ඊයේ අදයි ඔන්න පාරේ යන ගමන් ඔයාලත් එක්ක කතා කරේ. ඔන්න දැන් අද ගෙදර ඉඳගෙන ඔයාලත් එක්ක මේ විදිහට කතා කරලා වීඩියෝ එක අවසන් කරනවා කියලා හිතුවා. ඉතින් අයියා එනකම් මේ දවස් ටිකම හෙට මෙහෙට වෙවි තමයි ඉතින් ගෙවෙන්නේ. ඒ නිසා මම හිතනවා බ්‍රහස්පතින්දාට මට ඩයලොග් එකක් ගේන්න බැරි වෙයි කියලා. එහෙම වුණොත් ඒ ඩයලොග් එක අනිවාර්යයෙන්ම සෙනසුරාදා ගේන්න ගොඩක් අය කියලා තිබ්බා මේකප් ටියුටෝරියල් එකක් කරන්න කියලා. එහෙම වුණොත් මම බ්‍රහස්පතින්දාට මේකප් ටියුටෝරියල් එකක් ගේන්න. ඉතින් අද ලැසිත් එක්ක එකතු වෙලා මේ දවස් ගෙවෙන විදිහේ මූවි ක්ලිප් එකක් කරන්න මම හිතුවේ. ඇත්තටම සමහර අය කියලා තිබ්බා අනේ ඔයා මේ හොඳ ලස්සන ලොකු බව්වෙක් කරගන්නකෝ එතකොට වීඩියෝස් වලට එහෙම ලස්සනයි කියලා. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝස් වලට ඕන නිසා නෙමෙයි ඇත්තටම බව්වෙක් අත්තේ අපේ ගෙදර හදන්න. ඉතින් මට එහෙම පොෂ් බල්ලෝ ගන්න ඕම නැහැ. මම හිතන ඉතින් අපිට එයාලට ඕනි කරන ආදරේ කරුණාව ඉතින් දෙන්න පුළුවන් නම් ඒ බල්ලා පොෂ් වෙන්නම ඕනේ නෑනේ. පොෂ් බල්ලත් ඉන්නවා ඉතින් මේ අනේ මල්ලනේ මම නම් එහෙමයි හිතන්නේ. මොකද අපි යාළුවෙක් හරි අපි සාමාන්‍ය ජීවිතේ කෙනෙක්ට ආදරය කරනකොට අපි යාගේ කුලමල මොනවාද එයා පොෂ්ද එහෙම කියා හිතන්නේ නෑනේ නේද? මොනවානත් අර හිතේ ඇති වෙන අවංක හැඟීම තමයි. මම නම් ඉතින් එහෙම තමයි හිතන්නේ. මම දන්නේ නෑ අනිතයි කොහොමද කියන්නේ. ඉතින් දැන් මේ ළඟදි මගේ චැනල් එකට එකතු වුණ සමහර අය සමහර විට දන්නේ නැතුව ඇති මගේ චැනල් එකේ මොන වගේ දේවල්ද කතා කරන්න කියලා. ඉතින් සතියට දෙපාරක් මම මේ වගේ ඩයලොග්ස් ගේනවා. ඊට අමතරව මම ප්‍රොඩක්ට් රිවියු, ස්කින් කෙයා, හෙයා කෙයා ඒ දේවල් ගැන කතා කරනවා. ඉතින් ඒ දේ මම කොහොමත් මගේ චැනල් එකේ මුලින් ඉඳන් කරපු කෙනෙක්. ඒ නිසා මම ඒක ඉස්සරහට වෙනස් කරන්නෙත් නැහැ කවුරු මොනා කිව්වත්. ගොඩක් අයට පොඩ්ඩක් අර චුට්ටක් අවුට් යන්නේ ලංකාවේ දෙයක් ගැන කතා කරොත්නේ. ඉතින් මම ඒ වුණාට ගොඩක් උත්සාහ කරන්නේ ලංකාවේ ප්‍රොඩක්ට් එකක් ගැන වුණත් මම පාවිච්චි කරලා බලලා මම ඒ දේවල් කොහොමද හොඳයිද නරකද හොඳ නම් විතරයි අනිවාර්යයෙන්ම මම ප්‍රොඩක්ට් රිවියු එකක් උනත් ගේන්නේ. නැත්තම් මම ගේන්නේ නැහැයි මගේ හැටි. ඉතින් සමහර අයට ඒ වගේ දේවල් චුට්ටක් දිරවන්න නැත්තම් බලන්න එපා. අනිත් එක හැමෝම බලන්න ඕනෙත් නැහැ. ඒ වගේ දේවල් අවශ්‍ය කෙනෙක්ට බලන්න විතරයි. ඒ වගේ බියුටි ටිප්ස් වලට අදාළ මූවි ක්ලිප් මම අප්ලෝඩ් කරන්නේ. එහෙනම් ඉතින් අපි තවත් ලස්සන මූවි ක්ලිප් එකකින් ඉක්මනටම හම්බ වෙමු. එතකන් ආල හැමෝම ගොඩාක් පරිස්සමින් ඉන්නවන් කියලා මතක් කරන හැමදාම වගේ ආල හැමෝටම මම ගොඩාක් ආදරේ. බයි.